හැමෝටම සුබ දවසක් මගේ වීඩියෝ බලපු ගොඩාක් අයට thank you very much කියනවා ඒකේ මට කමෙන්ට්ස් දාලා තිබේවට මම reply කළා එක්කෙනෙක් මට කමෙන්ට් එකක් දාලා තිබ්බා description එකේ ඉංග්‍රීසි වලින් දාන්න කියලා ඇත්තට මම ඒක දාලා හදලා තියෙනවා මම ඒක ඉදි දාන්න මේ වගේ තිතිරට ඒක දාන්න බලාපොරොත්තු වෙනම මම අද කරන්නේ baby nappy bag එක නැපි බෑ මම මේ පොඩි බෑග් එකක් කරන්නේ ලොකු බෑග් එකේ මිස්මෙන්ට්ස් ටික දාන්න මේ විදිහටම තමයි ඒකත් කරන්නේ මම මේකෙදි කරන්නේ නැහැ මේ zip එක අල්ලන්නේ නැතුව බටන්ස් දාන්න කරන්නේ zip එක අල්ලලා කරන විදිහක් තියෙනවා ඒකත් මම නිකන් ඔයගොල්ලන්ට කියලා දෙන්නම් මෙතනදීම බලමු මම මේ සෙද්දී කොච්චර මම සෙද්දී aran තියනවාද කියලා මම මේ මං අරන් තියනවා මෙතන මං ඒක මෙතනින් පොඩි වෙනම සුදු පාට කෑල්ලක් ඇල්ලුවා මෙතන ලයිට් බ්ලූ එකක් තමයි අරන් තියෙන්නේ මම මෙතන උස තියනවා රෙද්දි අරගෙන අඟල් 20ක් ඒක සම්පූර්ණ මේ රෙද්දි දිග පළල අරන් තියනවා අඟල් 30ක් දැන් මේක තමයි මම මේ කෑල්ල මූට් කරලා දැන් ඕගොල්ලෝ අඟල් 60 වගේ 45 වගේ රෙද්දක් ගන්නවා නම් ඒක කෙලිම දෙකර නමලා බෑග් එකට ගන්නත් පුළුවන් ඊට පස්සේ දැන් අපි ආයේ දැන් ඒක උඩ කෑල්ලට අරන් තියනවා මෙතන මම මේ පොඩි බෑග් එකක් හින්දා මම මේක පොඩිවට ගත්තේ ලොකු බෑග් එක නම් මේක ලොකුවට ගන්න ඕනේ මෙතන උස අඟල් 5යි පළල අඟල් 9ම ආරක් තියනවා මේ ටික තමයි අවශ්‍ය වෙන්නේ අනේ රේන් දෝන වෙනවා පයිපින් කරලා කරන්නත් පුළුවන් රේන් දැල්ලලා කරන්නත් පුළුවන් සිප් එකක් මම දාන්නේ සිප් එක ඒ උනට මම උනට පෙන්නන්නම් සාමාන්‍ය මේකට ඕන අවශ්‍ය කරන දේවල් ටික තමයි මම මේ කිව්වේ බලමු කොහොමද අපි බෑග් එක මහගන්නේ කියලා දාන්න නැති නිසා දැන් මේ කලි සිප්පයක් හොයන්නත් අමාරුනි සමහරක් දවට උගුළු ගව සිප්පයක් නැති වෙන්නත් පුළුවන් ඒ නිසා මම මේකට මේ වගේ මේ loops දැම්මා මේවට buttons අල්ල ගන්න ඕනේ ඒ දැන් මම මෙතෙන්ද loops දාන්න හිතුව නැති නිසා සිප් එකක් දාන්න කියලා තියෙන නිසා මම වැඩි රෙදි ගත්තේ නැහැ ඒ හින්දා මම මේකට යටට වෙනමම රෙදි පටියක් අල්ලලා තියෙන්නේ ඒකට තමයි මේ loops දාලා තියෙන්නේ මම loops දාන ඔය මේ පොඩි පොඩි දේවල් වෙනවා වීඩියෝ එකේදී මම උගලට කරන්නම් දැන් මම මේක හරියටම මෙහෙම මැදට දෙකට නමලා තියෙනවා දෙද ලකුණු කරන දෙකට නමලා තියෙනවා මෙතන මම කට් මාක් එකක් දාගත්තා මේ දෙපැත්තේ මේක මෙතනලා මෙතන box split එකක් මෙහෙම එන්නේ මෙතන box split එකක් තමයි මේ කට් මාක් එකක් මම දාලා තියෙනවා අපි එන මේ තියෙන මෙතන මෙතන ඊට පස්සේ මෙතෙන් දෙන්නේ මෙහෙම box split එකක් ඒකට තමයි අපි උඩ cover එක උඩ කොටස අල්ලන්නේ මෙහෙම box split එකක් एक मे पे वगे बॉक्स प्लीट मेकेम इतने मेतन पुंची मेतन तम उड़कोट अल्ला जट कोट मम अल्लाहमद मेकरा पिना जट मेहम दिगट अल्लाता दिगट मेक मम्मी महती अभी मेक हतर गोस मम्मी मेहम नमला पीने का गहरा पिना मेहम එතකොට මෙතන අදී හතරස් වෙලා හිටින්නේ මම මේ පොඩි බෑග් එකක් මහන්නේ හොඳ ලොකු බෑග් එක මේ ලොකු බෑග් එක මීට වැඩිය නැමෙනවා දැන් මේක මෙහෙම හරවපුවාම අපිට මේක අදී මේ විදිහට තියෙනවා දැන් ඒක මෙහෙම මැෂින් එකකින් මහන්නම් ඊටු ටික උඩ ටිකත් මහලම මම පින්නන්න අර බොක්ස් ප්ලීට් එක දානවා අර මේක දිගට මහපු එක මේ පැත්තටත් මහුවා මේකෙත් එහෙම මහලා තියෙන මේ පැත්තෙත් මේ මෙහෙම එකට කරලා මම මේක ගන්නට හරියට බලලා මේක මෙහෙම මහලා තියෙනවා මේක දැන් මේ මෙහෙම හැරෙවුවාම මෙහෙම මේ හතරැස්සට තියෙනවා මෙතන තමයි බෑග් එකේ යට එන්නේ බෑග් එකේ යට එන්නේ මේ විදිහට මෙන්නම කැරලා යටට කියලා අල්ලන්නේ ඒ කරලා දැන් අපි මෙතන මූට් කරපු තැන ඉඳලා අඟල් 3ක් උඩට මහලා තියෙනවා ඒ මහපු තැන ඉඳලා තමයි අපි මේ ලූප් එක දාන්නේ මොකද මේක අඩියට යන්නේ මේ ටික අඩියට යන නිසා දැන් ඊට පස්සේ දැන් ඊටු ටික අපි මෙතනින් බොක්ස් ප්ලීට් එකක් දාගත්තා මෙහෙම මෙහෙම හරියට දෙකට මැද මැනලා අරගෙන එතන ඉඳලා මම අඟල් දෙකමාරක් විතර ලකුණු කරලා මෙතන පොඩ්ඩක් මහුවා ඊට පස්සේ දැන් අපි මේක මේ මෙහෙම බොක්ස් ප්ලීට් එකක් ගන්නට මේ විදිහට ගන්නවා මේක මේ විදිහට මෙන්න දෙපැත්තම ඉන්නේ විතර තමයි ගන්න ඕන බොක්ස් ප්ලීට් එකක් විදිහට අරගත්තාම අපිට ඊටද මේකෙත් මම මේ විදිහට මහලා තින්නේ මේකත් මෙහෙම බොක්ස් ප්ලීට් එකක් විදිහට මෙහෙම හරවලා ගන්නවා දැන් ඊට පස්සේ දැන් ඊටු ටික තියෙන්නේ දැන් ඒක අපි මෙහෙම මහගත්තාම දැන් තියෙන්නේ උඩ කොටස අල්ල ගන්න මේ දැන් ඊටු මෙතන පුංචි
මේ ටික පුංචි අර අපි ගන්න යට ප්‍රමාණයම අපි ගන්න තව ඕනනම් අපි මේ බොක්ස් ක්‍රීට් එක මහ පොඩි කරලා ගන්න මේ තිය ලොකු කරලා මෙතන තව චුට්ටක් පුංචි කරලා මෙහෙම ගන්නවනම් එහෙම ගන්නත් පුළුවන් දැන් මේ තියෙන්නේ බොක්ස් ක්‍රීට් එක එක පැත්තක් දැන් මේක මෙබන් මේකත් තියෙනවා දැන් අපි මේ දෙක මෙහෙම එකතු කරන්න ඕනේ මේක මේ විදිහට මේක දැන් ඉපැත්තත් මෙහෙම හුදු කරලා මේ ටික මැෂින් එකකින් මහන්න ඕනේ දෙකම එකතු කරලා මේ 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 පැත්තයි මේ පැත්තයි දෙකම එකතු කරලා මැෂින් එකකින් මහ ගන්න ඕනේ දැන් මේක මේ විදිහට තමයි දැන් මේක මෙහෙම එකට කරන්න ඕනේ එතන විශේෂයෙන්ම කියන්න ඕනේ මෙතනින් මේ කැල්ල පොඩ්ඩක් මෙතන ඕවර්ලැප් වෙන්න අකල් කාලක් විතර අල්ලන්න ඕනේ දැන් මෙතන නම් කමන්නේ මේක මේ විදිහට තියෙන්නේ මේක ඕවර්ලැප් වෙන්න අල්ලලා අල්ලවම තමයි එක දැන් මෙතනින් ඈත් වුණත් ඇත්තටම කැතයි දැන් අපි මේක මෙතනලා මෙතන මැෂින් එකේ මේකයි මෙතන මෙතනයි මැෂින් එකේ මහගමු මේ දෙක එකට වින්ද කියන්නේ මේ කොටස් හතරම අපිට එකට වින්ද තමයි මහගන්න ඕනේ තියෙන මෙතන මේ බොක්ස් ප්ලීට් එකත් ඇවිල්ලා තියෙනවා දෙපැත්තෙම මේක ගන්නත් මහගත දැන් අපිට මෙතන උඩට ඕනේ කියලා මොකද මේකෙන් තමයි අපි හැන්ඩල් එකක් හරි මෙතන පොඩි ලූප් එකක් හරි දාලා එල්ල ගන්න පුළුවන් දැන් මම මේක තියනවා මේ මහුම් වාසිත එක්කම තමයි තියෙන්නේ මට මේක රවුම් කරලා මෙතන පොඩ්ඩක් ඕල් කියන් ඕවල් ෂේප් එකට ගොඩාක් රවුම් නෙමෙයි ඕවල් ෂේප් එකට කපන්නත් පුළුවන් ඒකලා මේක ඕනනම් අපිට රේන්දියක් අල්ලා ගන්නත් පුළුවන් මම හිතුවා මේක පොඩ්ඩක් ඕවල් ෂේප් එකට මෙහෙම දෙකට නමලා කපමු මේ හතරැස් වලට වැඩිය හොඳයි කියලා හිතෙන නිසා බලමු මේ විදිහට මේ එතකොට මේ විදිහට මේක තියෙන්නේ ඕනනම් අපිට මේක වටේට පොඩි හැලිපටියක් අල්ලන්නත් පුළුවන් මේක වටේට පොඩි හැලිපටියක් අල්ලන්නත් පුළුවන් නැත්තම් මම හිතුවා මේ රේන්දි මෙහෙම වටේට අල්ලමු දැන් මම මේ රේන්දි අල් ඉස්සෙල් අල්ලගත්තා ඔයගොල්ලොත් එහෙම කරන්න දැන් මේ රේන්දි අල්ලගෙන තියෙන දැන් මේක ඇතුළට ඇතුළට කපුවහම මේ රැලි ගතිය යනවා දැන් මේක මේ පැත්ත හරවලා දැන් අපි අනිත් කොටසේ තියෙනවනේ මේක ඒ කොටස මම කොරන්ට මේ ලේසි ක්‍රමයක් කියලා දෙන්නේ මේක මෙහෙම තියලා මේක දැන් මෙහෙම තියලා මේ ගන්නටම මේ මැහුම් පාර දිගේම මහගෙන යන්න එතකොට අපිට මේ රේන්දි අනිත් පැත්ත හරවනකොට ගැළවිලා මුකුත් නැ ගන්නට ඇල්ලිලා තියෙනවා දැන් මේ මැහුම් පාර දිගේම මේක මේ පැත්තට හරවලා මහගෙන යන්න දැන් මට කලින් කියන්න අමතකුණා මේක මැදට අපි දැන් මේක මේ මගේ පොඩි ලූප් එකක් හදලා දාන්න ඕන එල්ලන්න මම මේකට මොකද හැඟ එකක් දාන්නේ නැහැනේ මේක කොක්ක වගේ හදා දාන්න ඕනේ දැන් මෙතන අඟලක පයිපින්හයක් කපලා දැන් මෙතන අඟල් භාගයක් තියෙන්නේ මේක මම මැද හරියටම ලකුණු කරගත්තා මැදට තියලා මේක මේ පැත්තට තියලා අර කුඩින්ම අපි මහගෙන යන්න ඕනේ මෙහෙම තියලා ඇතුලින් තියලා හොඳේ මේ මම තාම් කන්න පිට තියෙන්නේ ඇතුලින් තියලා මහලා ඊට පස්සේ අපි එක අනිත් පැත්ත හරවලා මේක මහලා ඉවරයි දැන් තියෙන්නේ අපිට වටේට පොඩ්ඩක් කට් කරන මේක දැන් මේ බලන්න දැන් මම මේ මැහුවේ මේ අර ඉස්සෙල්ල මහපු මැහුම් පාරට මේක අනිත් පැත්ත හරවනකොට මම හරවන්න කලින් මම ඕගලන්ට පෙන්නන්න හරවලත් පෙන්නන්න එතකොට ලේස් එක පොඩ්ඩක්වත් ගැලවෙන්නේ නැහැ එහෙම මේක පොඩ්ඩක් අපිට කට් කරන්න ඕනේ නැත්තම් නමනකොට මේ ටිකක් හතරයි වෙන්න බලනවා හරියට මේ මැහුම ගන්නට පොඩ්ඩක් කට් කරා නම් ඇති බලන්න දැන් මෙතනම රේන්දි ගන්නට ඇල්ලිලා තියෙනවා මොනවත් එහාට මෙහාට වෙලක් නැහැ මං කිව්වේ මේ කොක් අපිට දාගන්න ඕනේ මේ තැනකින් අපි ඉල්ල ගන්න ඕනේනේ ඒ නිසා දැන් මේක උඩින් මෙහුම් පාරක් යන්නත් පුළුවන් මෙහුම් පාරක් ගිහිල්ලා තමයි ඉතුරු ටික කරගන්න ඕනේ මේ විදිහට තමයි උඩ කොටස තියෙන්නේ දැන් මේක අපි මේ කොටස අල්ල ගන්න ඕනේ ඉස්සෙල්ලාම අල්ලන්න ඕනේ පිටිපස්ස කොටස ඇල්ලුවට ප්‍රශ්නයක් නැහැ මේක මෙහෙම අල්ලන්න මෙහෙම මේ ටික මැෂින් එකේ අල්ලන්න ඕනේ මොකද මේක දෙකම එකටනේ තියෙන්නේ මේක මැෂින් එකේ අපි මෙතෙන්ද අල්ලන්න ඕනේ ඊට පස්සේ ඉස්සරහ කොටස අතින් අල්ලලා මැෂින් එකේ මහලා ඒක උඩට අපි රේන්දියක් අල්ලනවා මෙහොම් පාර පේන්නේ තියෙන්නේ මම මේකේ පිටිපස්ස කෑල්ල අල්ලගත්තා මේක මැෂින් එකේ මහලා තියෙන්නේ මේ පැත්ත මම
අති මහලා මෙහෙම අති මහලා ඊට පස්සේ තමා මැෂින් එකේ මහන්නේ මැෂින් එකේ මහන්න පුළුවන් ඒනට ඕගොල්ලන්ට ඒක නීට් එකට පින්නන්න ඕනේ දැන් මම මෙතන උනම් අතින් ටැග් කරගන්නත් පුළුවන් දැන් මේ මෙතන මහනකොට කෙලින්ම මෙහෙම මහන්න හැබැයි මෙතන මේ තේන්නේ මෙතන මේ තියනවා මිරින්ද මේක හොඳට එළියට අරගෙන මහන්න නැත්නම් ඒක කැතයි මේ මොකද එතන හැඩට රැලි වෙලා හිටිනවා එහෙම ඇතුලට අරගෙන මහන්න මේක මේ විදිහට මෙතන දැන් මම මේක මෙහෙම නුල්ලක් ඇත ගත්තා මොකද මේක මම මෙහුවේ නෑ ඉතින් මේ පැත්ත මේ බලන්න මෙහුවේ නැති එක හේතුව තමයි මම මේකට පොඩි රිබන් පාස් කරන්න පුළුවන් මේ මේ කලයකම වගේ තමයි මේ වගේ පොඩි රේන්දයක් අල්ලනවා මේ මේකින් අපිට රිබන් එකක් පාස් කරලා මෙතන ලස්සනට රිබන් එකක් ගැට ගහ ගන්න පුළුවන් එතකොට අපි දැන් මේක මූට්ටුවක්වත් මෙතන පේන්නේ නැහැ එතකොට මේක හරි ලස්සනයි මේ මල්ල ගත්තා මේකේ බටන්ස් ටිකක් ඇල්ලුවා මෙතන මේක පේන්නේ නැති හින්දා ඒක අල්ලලා ඉවරලා රිබන් එකක් අල්ල ගත්තා දැන් මේක මහල ඉවරයි ඊට පස්සේ දැන් මම මේක යටට පොඩි කාඩ්බෝඩ් එකක් දාගත්තා ඉන්න පින්නක් දැන් මෙතන මේ යටට මෙතන යටට දැන් මේ ගානට මම කපලා මෙතන මේ ගානට කපලා කාඩ්බෝඩ් එකක් දාලා තියෙන්නේ එතකොට සාමාන්‍යයෙන් අපි එල්ලනකොට මෙන්න මේ විදිහට තියෙනවා නැත්තම් එතන කොහොමත් කාඩ්බෝඩ් එකක් දාන්න ඕනේ මේ යටට නැත්තම් ඇඳුම් දානකොට යටින් එල්ලෙනවා කාඩ්බෝඩ් එකක් දැම්මොත් කාඩ්බෝඩ් එකට ලස්සනට තියෙනවා දැන් මේක මහල ඉවරයි ඊළඟ තව පොඩි වීඩියෝ එකක් මම දානවා ගොඩක් ඔයගොල්ලන්ට මේ ලූප්ස් හදන විදිහ පයිපින් අල්ලන විදිහම කියලා දෙන්න ඊළඟ වීඩියෝ එකේදී අපි නැවත හම්බ වෙමු මගේ channel එක subscribe කරන්න like කරන්න comment කරන්න ඊළඟ වීඩියෝ එකේදී අපි නැවත හම්බ වෙමු ස්තුතියි